මගේ 178ට වඩා වැඩි කැලින් බේබි ලංකාවේ සෞඛ්‍ය ආරක්ෂිතම බේබි සබන් TFM මගේ 178ට වඩා වැඩි කැලින් බේබි ලංකාවේ සෞඛ්‍ය ආරක්ෂිතම බේබි සබන් කපවීමෙන් ඉදිරියට යන සැබෑසූරින්ට මයිලෝ දැන් රුපියල් 130යි ඒ කැටිකල පෝෂණය දැන් එක සෙරි ගෲප අඳුනක සතුටම කාලෙ ගිහේ මං ආත් එක්ක රමේෂ් අර කහේ මොනවද කිරි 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 ඔව් අර එල්ලෙන කළු පාටට ඒ බවුලු දවල්ට නිදිනවා. එතකොට අපි දවල්ට ජීවත් වෙනව රැට නිදිනවා. මාරයි. ඒකනේ. හැබැයි දැන් යාළ පව්. දවල්ටනේ මේ ලෝකේ ලස්සනම. යාළට ඒක බලන්න වෙන්න. සමහර විට යාළා කියන ඇති දවල්ට ඇරලා ඉන්න මොඩියොන්ට රැ ලස්සන පේන්නේ නැහැ කියලා. හැබැයි තින් ඒකත් ඇත්ත. රැට තරු පෙලි තියෙනවා. එතකොට පිනි බින්දු. ඇත්තටම අපිට හැමදේම මිස් වෙනවා නේද? ඒ රැට එන සද්ද. ඒ පුච්චල ලස්සනද? නවලට වගේ ගෝසාව නැහැ. දීපාන්දර මල් පිපෙනවා. මහා පොළොව උස්ම ගන්න පටන් ගන්නවා. රැ කියන්නේ වෙනම ලෝකයක් එමෙන්නා. ඔයා කවියෙක්ද? ඇයි? නැහැ ඉතින්. කවියන්ටනේ ඔහොම හිතන්නේ. නෑ නෑ මම නම් කවියෙක් නෙමෙයි. කරන්නද
මිස්ගේ අම්මායි කවද්ද මෙහෙන්න? එමකද අපේ අම්මා මතක් වෙලා? නිකන් මතක් වුණා ඉතින්. ලබන සතිය දිහාට එද්දි වැලි තලප ගේන්න යන්න පොන්ද? වැලි තලප? අමෝදේ අපේ අම්මගේ වැලි තලප කාලා තියෙනවද? නැන්ද කිව්ව මිස්ලාගේ අම්මලාගේ වැලි තලප හරි රහයි කියලා. මං අම්මට කියන්නම්කෝ ඊළඟ පාර එනකොට ගේන්න කියලා. අමෝදි දවසක යන් අපේ ගමේ. අනේ මට ආසයි මිස්. අපි යන්කෝ. මම වෙලාවක එකයි යන්නම්කෝ. ඒ වුණාට හැම ගමම එහෙම ලස්සන නෑ මිස්. ඒ කිව්වේ? නෑ ඉතින්. ගමක් ලස්සන වෙන්නේ ඒකින මිනිස්සුන්ගේ හදවත් ලස්සන වුණොත් විතරයි. ඒකත් ඇත්ත. අනගී අනගී ත්‍යාසර කතා කරනවා. ඔයා කොහොම බලන්නේ නැහ? එනවා. මම හිතන හැටියට අහස්ගේ මොලේ මැරිලා ඇති. සෙන්සොඩයින් රැපිඩ් රිලීෆ් සමග දන්ත සංවේදීතාවේ පරදන්න සායනිකව සහතික කළ සහනීය තත්පර 60කදී ක්‍රියාකාරී වෙයි. හඳුන්වා දෙන ආයුෂ් ෆේස් ක්‍රීම් නව ඇසුරුම. ආයුෂ් ෆේස් ක්‍රීම් මූණේ දීප්තියට මුළු මාසෙකට පෝෂණීය ශක්තියෙන් දැන් ජවයෙන් අරමුණු වෙත යන්න. මිස්ටර් මෝල් සැෂි රුපියල් 60කට. අමතේ සාරිෂේපා වැඩට හැරට අමතේ ෆීල්ස් ලයික් යා. මෙලිබන් ඉඟුරු බිස්කට් එක තේ දෙන්න. මෙලිබන් ඉඟුරු බිස්කට් තේත් එක්ක මරු ඉඟුරු. මුළු තැන්ගේ අභිභවන ඇගේ හැකියාවන් අසීමිතයි. විම් භාජන සේදීම අභිභවා. ජිමි නංගි. ජිමි කෙනෙක් නමක් නම් ඩිමි කියන. ජිමි. අයියෝ කියන කියනවා නයි. හරි. ජිමි නංගි මම ඔයගලන්ට කියන්න හිටියේ. දැන් ඔයගලන්ට කසාද බදින්න කාලේ හරි. ඒක නම් ඇත්ත තමයි නේ. ඒක නම් ඇත්තනම් කසාද බදින්න කොහෙන්ද? ඒ වුණාට ඉතින් මැරි කරන්න කලින් කරගන්න දේවල් ටිකක් තියෙනවානේ අයියේ. ජිමි නංගි මැරි කරන්න කලින් කරන්න ඕන දේවල් පස්සේ කරගන්න. දැන් මාව ආදර්ශ ගන්නකො. මම මැනිකෝ බඳිද්දී මගේ අතේ වැලි කැටයක්වත් තිබුණේ නැහැ. හැබැයි දැන් මටම කියලා දරුවෙක් මැනිකගේ කුසේ ඉන්නවා. ඒ වුණාට ඉතින් වන්නයි ඔයාට දීපල් නැතිනම් නේ. මම තනම දීපල් රබර් නම් රබර් පෝල් නම් පෝල්. ඕ ඕ ඕ. ඒ ඔක්කොම තියෙන ගමේනේ. මං කියන්නේ මම මේ ඇවිල්ලා මැනිකෝ කසාද බඳිද්දී මගේ අතේ වැලි කැටයක දෙයක් තිබුණේ නැහැ. ඕ. බලන්න කපේ වල්නාගේ ලස්සන ජෝක්ස් වල. ඉන්දික මං කියන්නේ වාටත් එක්ක තමයි පුළුවන් තරම් ඉක්මනින් දෙන්න බදින්න. ඔව් බදින්න තෝනේ. බලමුකෝනේ. ඔකට වියදමකුත් තේරවන්නේ වර්ණ. වර්ණට මොකද්ද තියෙන හදිසිය? ඒ දෙන්න බඳින්න. ආ මැනික මම වැඩිහිටියෙක් විදියට මේගොල්ලන්ට උපදෙස් දුන්නා. ඔව් ඔව්. ඒගොල්ලෝ ඒගොල්ලන්ට ඕන වෙලාවට ඒ දේවල් කරයි. ඔයා අනුන්ගේ දේවල් හොයන්න එපා. ඒක නරක පුරුද්දක්. මැනික හරි නරකයි. මේ මිනිස් ඉස්සරහා මට ලැජ්ජ කරා. වයි යනවා. අනේ පාවානේ. He's cute, Rani Vasaya. Cute? හොඳ cute. මට බය තියෙන්නේ. මගේ දරුවත් ඒ විදිහටම හැදේවි කියලා. කොහේ? අනේ ඇවිල්ලා මුන් ගන්න බකමෝණෙක් වගේ කතා කරන්නේ.
දැන් මෙච්චරලා මෙතන කතා කරපු ඒවට මුහුණු ගන්න වෙන මොනවද කියන්න තියෙන්නේ කියලා. ඉන්දික අනුන්ගේ දේවල් හොයන්නේ නැහනේ. ඒක ඇත්තටම හොඳ පුරුද්දක්. මම මගේ දරුවත් ඒ විදිහට තමයි හදන්න හිතාගෙන ඉන්නේ. Oh so cute mommy. What up baby kone? ඉක්මනම ඇමරිකානුකෝ. ඔයා කිව්ව නේද මං වගේ මැණික කියලා. එහෙම කියපු ඔයා ඇයි මාව තනි කරලා ඇයි මීළම අපිට කිසි දෙයක් කියන්න ඇත්තේ? දන්නේ මීළම කියන්නේ අපි හින්දා ජීවිත විනාශ වුණා කියලා. මොනවා? යා තේරුම් ගන්න ඉපේ ලොයිට් මේ සේරම දේවල් අපි කරේ යා වෙනුවෙන් කියලා. කම්මෝඩ කතා කියන්න එපා. මොකද්ද මං කියන මෝඩ කතා? අපි හින්දා නෙවෙයි දෙයිලා මේ ජීවිතේ විනාශුනේ. අනේ ලොයිට්. මේ ළමයා කොහෙද යන කොල්ලෙකුට රැවටිලා. ඉන්නු මං කතා කරා. හදිනා. විකාර වැඩ කරන්න දන්න එපා. ඒක මමද විකාර වැඩ කරන්නේ? තාත්තයි දුවයි විකාර වැඩ නෙමෙයි කරන්නේ. ඈ මේ ඉන්නේ වේදනාවෙන් තාත්තට පිස්සු වැඩ කරන්න හදන්න එපා. හරි හරි මං කිසි දෙයක් කතා නොකර ඉන්නම්කෝ. තාත්තයි දුවයි ඕන එකක් කරගෙන. හරිනේ. ආනුඹට පෙම් කළේ නෑනුඹට තේරුනේ එකතුණු උකුතේ එකක රස උපරිමයි. අද සිතලා අද වැඩ කරලා ජවව දිනනා දිරිමත් එල්බි වනිතා රන් සවිය දිරිමත් දිවියකට රත්තරන් සවියක් මගේ මතේ රන් ගහට රන් ගහට මගේ මතේ සෙන්සාරිනි නව වැස්ලින් දැන් නයසිනමයිඩ් විටමින් සමගින් හලෝ මිස් මම බුද්ධි කතා කරන්නේ. ඔව් බුද්ධි කියන්න. මිස් මිස්ටර් කියන්නේ නැතුව ඇතුලෙන් ඔපරේෂන් එකක් කරනවා. ඒ මොකද? අද රමේෂ් එයාපෝට් එකට යනවා කියලා තවදුරක් ලැබිලා. ඔෆිසර්ස් ලා ඔක්කොම එයාපෝට් එකේ මිස්. අනේ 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 thank you. හරි ඔකේ. Thank you.
කරන්න. ලවයි වගේ නේ ඉන්දික සෙල්ලම් කරනකොට ලස්සනයි සෙල්ලම් කරනකොට හරි ලස්සනයි කියලා කිව්වා හැබැයි මේ කිව්වා කියලා ආඩම්බර වෙන්න ඔන්ටු නෑ පිස්සුද මේව නෑ ඉන්දික බබා හම්බ වෙන දවසට ඔයා මාව බලන්න හොස්පිටල් එකට එනවා නේද? අනේ ඔව් තුෂි අනිවාර්යෙන් එනවා. මගේ ළඟටම වෙලා ඉන්නේ. ඒ කියන්නේ